ආයිබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ රෝල්ස් හදන විදිය. ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපට අවශ්‍ය මොනවද කියලා. පාන් පිටි කෝප්ප 2යි, පොල් කිරි කෝප්ප 2යි, පොඩි කරගත් සැමන්, කපාගත් රටලුණු ගෙඩි 1යි, පොඩි කරගත් අලගෙඩි 2යි, කරපිංච ඉත්තක්, ලුණු සුවල්පයක්, කෑලි මිරිස්, බිස්කට් කුඩු, පොල් තෙල්, වතුර කෝප්ප 1යි. මුලින්ම මම බැටර් එක හදා ගන්නවා. මේ විදිහට පිටි ටිකට පොල් කිරි ටික ටික දාගෙන අනා ගන්නවා. කැට නැති වෙනකන් හොඳින් අනා ගන්න ඕන. මේ විදිහට දියාරුවට තියෙන්න ඕන. දැන් ලුණු ටිකුත් එකතු කර ගන්නවා. දැන් හොඳින් කලවම් කර ගන්නවා. බැටර් එක හදාගෙන ඉවරයි. දැන් මම රෝල්ස් කරිය හදාගන්න යන්නේ. ලිපේ පෑන් එකක් තියාගෙන පොල් තෙල් ටික දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට ලුණු ටික එකතු කරනවා. කරපිංචි ටිකත් එකතු කර ගන්නවා. සැමන් ටිකත් එකතු කරනවා. ලුණු ටිකකුත් දා ගන්නවා. දැන් කෑලි මිරිස් ටිකකුත් දා ගන්න ඕන.
හොඳින් කලවම් කරගෙන අල ටිකත් එකතු කර ගන්නවා. දැන් රෝල්ස් කරිය හරි. මේ විදිහට පෑන් එකේ තෙල් ගා ගන්නවා. බැටර් එක පෑන් එකට වත් කර ගන්න ඕන. රෝල්ස් කරිය මැදට තියාගෙන මෙන්න මේ විදිහට නවා ගන්න. දැන් අපි රෝල්ස් වලට බිස්කට් කුඩු තවරාගමු. මම පිටිකෝප්ප භාගයකට ලුණු එකතු කරනවා. වතුරත් එකතු කරගෙන කැට නැති වෙනකන් හොඳින් කලවම් කරගන්න ඕන.
පිටි එක මේ තරමට දියාරුවට තියෙන්න ඕන. දැන් රෝල්ස් එක පිටි එක දාගෙන විස්ක කුඩු තවරගමු. මේ තියෙන්නේ විස්ක කුඩු තවරාගත් රෝල්ස්. තාච්චියට පොල් තෙල් ටිකක් දා ගන්නවා. හොඳින් තෙල් එක රත් වෙලා දැන් රෝල්ස් එක දාගමු. දැන් හෙමින් සැරේ අනිත් පැත්ත පෙරලාගෙන හොඳින් බැදගමු.
මේ මම හදාගත්ත රෝල්ස් මගේ වීඩියෝ එක නැරඹුවාට ඔයාලට ස්තුතියි. අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු.